full stack web development video series එකේ 13 වෙනි වීඩියෝ එකත් එක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ conditional rendering ගැන. හරි. ඉතින් අපි අද බලමු මේ example එක මොකද කරන්න යන්නේ කියලා. දැන් මෙතන කරන්න තියෙන්නේ මම simply කියන්නම්. මෙතන මම components දෙකක් හදාගෙන තියෙනවා logged in logged out කියලා. හරි. logged out එකේ තියෙන මෙන්න මෙහෙම නිකන් logged out කියලා විතරයි div එකක් ඇතුලේ. ඊට පස්සේ මේ style එකක් දාලා තියෙනවා. මේ ඔයාලට පේන්නේ මේ logged out component එක මෙතන. ඊට පස්සේ තව එකක් තියෙනවා logged in කියලා. ඒ විදිහටම අපි ඒකත් බලමු ටග් ගාලා කොහොමද තියෙන්නේ කියලා. මම මේක මෙතන logged in කරොත් ඒකේ තියෙන්නේ මෙහෙම. හරි. logged in එකයි logged out එකයි. ඊට පස්සේ දැන් මෙතන මම කරන්න යන්නේ දැන් මෙතන තියෙනවානේ බටන් එක login කියලා. login කියන බටන් එක ක්ලික් කරපු ගමන් මෙන්න මේ logged out කියන component එක නෙමෙයි logged in කියන component එක තමයි මෙතනට එන්න ඕනේ. හරි. ඊට පස්සේ දැන් log වුණාට පස්සේ ආයෙ අපිට login කියලා බටන් එක ක්ලික් කරන්න අවශ්‍යතාවයක් නැහැ. login වුණාට පස්සේ ආයෙ login වෙනවා කියලා දෙයක් නැහැ. login වුණාට පස්සේ මෙතන බටන් එක change වෙන්න ඕනේ log out කියලා. හරි. ඔන්න ඕක තමයි scene එක අපි කරන්න යන අද. අපි බලමු වැඩේ කරන්නේ කොහොමද කියලා. දැන් මෙතන code එකට ගියොත් මෙතන මම දැන් logged in component එකයි logged out component එකයි දෙකම අරගෙන තියෙනවා මෙතන. ඊට පස්සේ දැන් මෙතන බටන් එක තියෙනවා login කියලා. ඔන්න ඔය දේවල් ටික තමයි කරගෙන තියෙන්නේ. දැන් ඉස්සෙල්ලාම අපි දන්නවා මෙතන මේවා වෙනස් වෙන්න ඕනේ. දැන් අපි component දෙකම මෙතනට ගත්තොත් logged in එකත් මම මෙතනට දැම්මොත් හරි. දැන් component දෙකම තියෙනවනේ මෙතන. හරි. component දෙකම තියෙනවා. දැන් component දෙකම මේ විදිහට පෙන්වන්න විදියක් නැහැ. එක්ක logged out වෙලා log out වෙලා තියෙනවනේ. එක්ක login වෙලා තියෙන්න ඕනේ. හරි. log වෙලා දින්නේ log වෙලා නැද්ද අන්න ඒක track කරන මම logged in කියලා මෙන්න මෙහෙම state එකක් මෙතන define කරලා තියෙනවා. set logged in කියන මෙන්න මේ set function එකත් එක්ක. එතකොට එයාගේ default value එක ඉන්නේ false. හරි. ඒක දැන් මෙන්න මේ state එක use කරලා තමයි මම බලන්න යන්නේ මේ user log වෙලා දින්නේ නැත්නම් log වෙලා නැද්ද කියලා. හරි. දැන් මෙතන අපිට කරන්න පුළුවන් දැන් conditional rendering වල මම දැන් conditional rendering වලදී කරන්නේ අපි මොකක් හරි condition එකක් මත අපි තීරණය කරනවා මෙයාව render කරන්න ඕනද නැද්ද කියලා. ඒක තමයි basically වෙන්නේ. දැන් ඔයාලා මං හිතනවා දන්නවා ඇති and operator එක. හරි. නිකන් මම JavaScript exception expression එක ලියුවොත් මෙතන true and මෙහෙම දැම්ම කිමුකෝ. දැන් මේ තියෙන JavaScript expression එකක්. හරි. මං හිතනවා ඔයාලා මෙන්න මේ operator එක දන්නවා ඇති. මේ තියෙන්නේ and operator එක. ඊට පස්සේ මෙහෙම දාන්නේ o operator එක. හරි. logical operators and operator එකේදී කරන්නේ මොකද්ද? දෙන්නම true නම් ඒක expression එක දෙපැත්තේ ඉන්න දෙන්න true නම් අපිට එළියට true දෙනවා. අනිත් හැම අවස්ථාවම false. operator එකේදී මොකද්ද කරන්නේ? මේ දෙන්නගෙන් කවුරු true වුණත් එළියට එන උත්තරේ true. එහෙමනේ අපි දන්නේ. මෙතන scene එක වෙනස්. එතකොට දැන් මෙතන වෙන්නේ නිකන් මෙතන මෙහෙම හිතන්න. මෙතන එක්කෙනා true නම් ඒ පළවෙනි expression එක true නම් මෙතන and operator එක දාද්දි මේ දෙවෙනි එක්කෙනාව අපිට පුළුවන් out කරන්න. ඒක නිකන් උදාහරණයක් විදිහට නිකන් දැන් අපි මේ දෙන්නවම side by side open කරගත්තොත් මේ දැන් ඔයාලට මෙතන උඩ hello කියලා පේනවා. හරි. මෙතන මම මේක false කරොත් මේ විදිහට දැම්මොත් එතන මුකුත් එන්නේ නැහැ. මොකද false නේ. ඒක දැන් වෙන්නේ මෙහෙම දැන් true නම් දැන් ඇත්තටම මෙතනින් true කියලා value එකක් return වෙලා කියලා හිතන්නකො. true හරි false හරි මෙතන return වෙනවා නම් පළවෙනි එක්කෙනා false කියන්නේ මේ and operator එක තියෙද්දි අපිට දෙවෙනි එක්කෙනා ගැන ආයි බලන්න දෙයක් නැහැ නේ. එතකොට මේ දෙවෙනි එක්කෙනාට අපි යන්නෙත් නැහැ. මොකද පළවෙනි එක්කෙනා false කියන්නේ අපි දන්නවා කොහොමත් උත්තරේ false කියලා. හැබැයි පළවෙනි එක්කෙනා true නම් මොකද වෙන්නේ? පළවෙනි එක්කෙනා true නම් ඒත් අපිට තාම කියන්න බෑ මෙයාගෙන් එළියට true දෙන්න ඕනද කියලා. මොකද දෙවෙනි එක්කෙනා බලන්නේ නැතුව. ඒකින්ද පළවෙනි එක්කෙනා true නම් and operator එක කරන්නේ මේ දෙවෙනි එක්කෙනාවත් බලනවා. හරි? true false දෙන එක අපිට අදාළ නැහැ. දෙවෙනි එක්කෙනා බලනවා. මේ දෙවෙනි එක්කෙනා බලන හින්දා තමයි අපිට මෙන්න මෙතන hello කියලා එන්නේ. ඉතින් ඔන්න ඕක තමයි basically conditional rendering කියලා කරන්නේ අපි. හරිද? දැන් ඔය බැලුවා අපි and operator එක. දැන් ඒ වගේ o operator එක බලමු. දැන් o operator එක ගත්තොත් දැන් මෙතන true වුණාට මෙයා එන්නේ නැහැ. ඇයි ඒ? එතනත් උත්තරේ හරි simple. දැන් මේ දෙන්නගේ මේ o operator එක දෙපැත්තේ තියෙන දෙන්නගෙන් එක්කෙනෙක් true වුණොත් එයා දන්නවා එහෙනම් මෙයාගෙන් එළියට දෙන්න ඕනේ මේ අපිට අන්තිම answer එක true කියලා. හරි? දැන් මෙතන වෙලා තින්නේ පළවෙනි එක්කෙනා මන් true කියලා අරන්. එතකොට මේ o operator එක දන්නවා හරි මගේ දෙපැත්තේ ඉන්න දෙන්නගේ එක්කෙනෙක් හරි true වුණොත් මම දෙන්න ඕන උත්තරේ true. එතකොට ඉතින් පළවෙනි එක්කෙනා true කියන්නේ එයාට දෙවෙනි එක්කෙනා දිහා බලන්න ඕනේ නැහැ. එයා දන්නවා මේක true වුණ ගමන් දෙවෙනියට ඉන්න එක මොකා වුණත් එළියට එන්න ඕන උත්තරේ true. ඉතින් එයා මෙන්න මෙතනින් scene එක නවත්තනවා. මේ දෙවෙනියට ඉන්නේ කවුද කියලා එයා බලන්න වද වෙන්නේ නැහැ. හැබැයි බැරි වෙලත් මෙයා false දැම්මොත්
මෙයා false දැම්මොත් මොකෝ වෙන්නේ? අන්න එතකොට O operator එකට ප්‍රශ්නයක් තියෙනවා. මෙයා false කියන්නේ හරි. දැන් මෙයා false නම් එළියට එන්න ඕනේ false. හැබැයි අපි දන්නේ නැහැ මෙයා කවුද ඉන්නේ කියලා. මෙයා true නම් true වෙන්න අවස්ථාව තියෙනවානේ final expression එක. ඒකින්ද මෙයා කරන්නේ පළවෙනි එක නා false නම් දෙවෙනි එක නා කවුද කියලා බලනවා. ඒකින්ද තමයි අපිට මෙතන hello කියන එක එන්නේ. ඉතින් ඔන්න ඔය and operator එකයි O operator එකයි conditional rendering වලදී අපි use කරන්නේ ওই විදියට. මොකක් හරි condition එකක් මෙතන දානවා. ඒ condition එකේ උත්තරේ අනුව ප්‍රතිඵල අනුව අපි බලනවා මෙයාව එළියට දෙන්න ඕනේද නැද්ද කියලා. ඒ අන්න ඒ conditional rendering වලදී and operator එකයි O operator එකයි use කරන්නේ මේ විදියට. හරි. දැන් ඔන්න ඕක ඔළුවේ තියාගෙන අපි දැන් මෙහෙම කරමු. දැන් logged in එකේ දැනට තියෙන false නේ. ඒ කියන්නේ මේකේ හැටියට මුලින්ම දැන් අපි මේක app එක දැන් මෙහෙම register refresh කරද්දි දැන් මෙතන false කියලා තමයි වැටලා තියෙන්නේ. ඒකේ මුලින්ම user log වෙලා නැහැ. එහෙනම් මම කරන්නේ මෙතනින් දැන් අපි මේ logged in කියන එක ගත්තොත් logged in කියන state එක ගත්තොත් දැන් මෙතනදී false නේ. and මම මෙන්න මෙහෙම දැම්මොත් logged in කියලා. ඔන්න ඔය විදියට දැම්මොත් දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ? මම මෙතන මේ දෙන්නව අයින් කරගන්න. හරි. මේ දෙන්නව අයින් කරගෙන මෙහෙම දැම්මොත් දැන් මේ වෙලා තින්නේ මෙයා දැන් මෙතන logged in කියන මෙන්න මෙයා ඊට පස්සේ and operator එක දැම්මා. ඊට පස්සේ logged in කියන මෙන්න මේක මේ component එක මම use කරනවා මෙතන. මෙතන කරන්නේ දැන් පළවෙනියට තියෙන එක නා true නම් අවුලක් නැහැ. එතකොට මෙයාව එළියට දානවා අපි කලින් බැලුවා වගේ. මෙයා false නම් මෙයාව එළියට දාන්නේ නැහැ. එහෙමනේ and operator එක වැඩ කරන්නේ. දැන් මෙයා මොකද්ද වෙලා තියෙන්නේ? දැන් මෙයා false. දැන් මෙයා false ඉඳ මෙයා එළියට එන්නේ නැහැ. හරි ලේසි. හරි. දැන් බැරි වෙලාවත් මම මෙයාව true කරගත්තොත් මෙතන ඔන්න true කරගත්තොත් මෙයා එනවා එළියට. හරි. දැන් මේ logged in logged out button එක ගැන කතා කරනවා නම් දැන් අපිට button දෙකක් අවශ්‍ය වෙනවනේ හයිනා. button මේක log in තව button එකක් අපි දාගමු log out කියලා. හරිද? log out. දැන් මේ login වෙලා ඉන්න අවස්ථාවකදී login button එක නෙමෙයි පෙන්වන්න ඕනේ අපි log out කියන button එකනේ. දැන් මේකටත් අර වැඩිම කරමු. මම මෙතන JavaScript expression එකක් මේ විදිහට open කරනවා. හරි. මේ විදිහට open කළා මම එක්කෙනෙක් විතර දැන් ඉස්සෙල්ලා වෙන වෙනම මේ දෙන්නවා දාමු. log in එක්කෙනා නම් මෙන්න මෙහෙම දැම්මොත් දැන් මෙහෙම දැම්මොත් out. අපි ඕනනම් මෙතනට මට O operator එක use කරන්න පුළුවන්. හරි. O operator එක use කරපු ගමන් එයා පේන්නේ නැහැ. ඊට පස්සේ මෙතනටත් මම කරන්නේ මෙන්න මෙතනට and operator එක දානවා. හරි. ඔන්න දැන් මෙහෙ විදියට බැලුවොත් අපේ logic එක හරි. දැන් logged in logged out button දෙක ගත්තොත් හරි. logged in එක true නම් මෙන්න මෙයාව බලන්න දෙයක් නැහැ. ඒකින්ද login එක එළියට එන්නේ නැහැ. මෙයා login වෙලා නම් ඉන්නේ. login කියන එක false නම් බැරි වෙලාවත් එතකොට මේ and operator එකෙන් මෙන්න මෙයාව බලලා නැහැ. login එක true නම් මෙයාවත් බලලා එතකොට එන්නම් මෙයාව තමයි output කරන්නේ. අන්න ඒ විදිහට තමයි දැන් මේ scene එක වෙලා තියෙන්නේ. දැන් මම මෙතන false කරොත් login කියන button එක එනවා. එතකොට මේක true කරොත් log out කියන button එක එනවා. ඒ වැඩේ හරි. හරි. දැන් ඔය button එකේ conditional rendering part එක හරි. දැන් අපි ඒ වැඩේම කරගමු මෙන්න මේ login logout component එකට. හරි. දැන් මම මෙයාව අරගෙන යටින් දානවා logged out කියන එක. ඊට පස්සේ මෙන්න මෙතන දානවා O operator එක. හරි. දැන් ওই විදිහට තියෙන්නේ. ඔන්න දැන් බලමු. දැන් දැනට ඉන්නේ user log වෙලා. ඒ logged in එක true නේ. ඒක true නම් අපිට ඔන්න මෙතන පෙන්වනවා ඔයා log වෙලා ඉන්නේ. හරි logged in. දැන් log out වෙන button එක පෙන්වනවා. දැන් log out එක click කරාට තමයි log out වෙන්නේ නැහැ. ඒක අපි හදන්න ඕනේ. හරි. දැන් මම මේක false කරොත් හරි. අන්න එතකොට අපි log out වෙලා ඉන්නේ දැන් log in වෙන්න අපිට button එක පෙන්වනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි හදලා තියෙන්නේ. දැන් අපි කරන්න ඕනේ මේ logged in logged out එක වෙනස් කරන්න නම් මොකද කරන්න ඕනේ? මෙන්න මේ button එකේ click event එක අඳුර ගන්න ඕනේ අපි. මේ button එක click කරොත් නෙමෙයි අමාරු වෙන්න ඕනේ. ඉතින් මම මේක දැන්ට ලොකු කරගන්නම්. මෙන්න මෙතන මම ෆන්ක්ෂන් එකක් ලියනවා. මෙන්න මේ button එකේ click event එක අඳුර ගන්න. හරි. හරි. මේ විදිහට මම ෆන්ක්ෂන් දෙකක් ගන්නවා. මේක හැබැයි best practice එක නෙමෙයි. අපි ඊට පස්සේ බලමු. දැන් මේක මම මේ basic idea එක දෙන්න මෙහෙම කරන්නේ. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ අපි ලියුව program එක තමයි ඊට වඩා ගොඩක් හොඳට ලියන්න පුළුවන්. හරි. දැන් login වුණොත් වෙන්න ඕනේ. login වුණොත් වෙන්න ඕනේ මේ logged in කියන state එක true වෙන්න බෑ.
එතකොට මම ගන්න මෙතන set logged in එක මම දානවා true කියලා. හරි. set logged in එක true. ඊට පස්සේ මෙතන දානවා set logged in මේක false කරනවා. හරි. දැන් මේ දෙන්නා දැන් මේ login වෙන්න ඕනේ මෙන්න මේ login කියන බටන් එක ක්ලික් කරොත් නේ. මෙතන මම දානවා on click handle on login. හරි. ඊට පස්සේ මෙයාම copy කරලා මෙතන දානවා handle on log out කියලා. හරි. දැන් බලමු අපි function එක වැඩ කරනවාද කියලා. මම refresh කරන්නම් මුලින්. දැන් මුලින්ම එද්දී log out වෙලා ඉන්නේ. හරි. දැන් මුලින්ම එද්දී log out වෙලා ඉන්නේ. දැන් මම login එක click කරොත් ඔන්න login වෙනවා. ඊට පස්සේ log out button එක තියෙන log out කරොත් log out වෙනවා. හරි. දැන් ওই විදිහට තමයි දැන් මෙතනින් conditional rendering part එක ඉවරයි. හරි. දැන් මට මේ episode එක පෙන්වන්න ඕන දේ ඉවරයි. දැන් අපි බලමු මේ program එක තව මීට වඩා හොඳට ලියන්නේ කොහොමද කියලා. අපිට පුළුවන් දැන් ඔයා දන්නවා not operator එක දන්නවනේ. මෙන්න මේක. not operator එකෙන් කරන්නේ JavaScript අපිට use කරන්න පුළුවන් එක අර ando වගේ not operator එක use කරන්න පුළුවන්. not operator එකෙන් කරන්නේ දැනට තියෙන expression එකේ return value මේක convert කරනවනේ. ඒක true නම් එයා false දෙනවා. false නම් එයා true දෙනවා. හරි. අපි මෙතන මෙන්න මේ දෙන්නම් වෙනුවට එක function එකක් ගන්න පුළුවන්. හරි. const handle on click කියලා ගන්නම්කො මම දැනට. හරි. ඊට පස්සේ දැන් අපි දන්නවා මේ බටන් දෙකෙන් හරි මෙන්න මෙතනත් එතකොට handle on click වෙනවා. මෙතනත් handle on click වෙනවා. මේ දෙන්නටම තියෙන එකම handle එක. හරි. මේ බටන් දෙකෙන් දැන් අපි දන්නවානේ login වෙලා ඉදිද්දි පෙන්වන්නේ මේ බටන් එක, log out වෙලා ඉදිද්දි පෙන්වන්නේ මේ බටන් එක. ඒ කියන්නේ මේ බටන් දෙක නිකන් toggle එකක් වගේ වැඩ කරන්නේ. හරි. එතකොට අපිට පුළුවන් බටන් එකක් ක්ලික් කරද්දි මෙයා log වෙලා නම් ඉන්නේ එයාව දැන් ඊතර මෙතන false නම් තියෙන්නේ එයාව true කරනවා. මෙතන තියෙන්නේ true නම් එයාව false කරනවා. ඕකනේ කරන්න ඕනේ. එතකොට අපි කරන්න ඕනේ මෙතන මම දානවා set logged in. ඊට පස්සේ මෙතන logged in කියලා මෙන්න මේ අපේ state එක දාලා මෙන්න මෙතන ඉස්සරෙන් දානවා not operator එක. දැන් මෙයා login වෙලා නම් ඉන්නේ මෙතන true නේ. දැන් එයා false වෙනවා. දැන් log out වෙලා නම් ඉන්නේ මෙයා මෙතන false නේ තියෙන්නේ. එහෙනම් මෙයා true වෙනවා. හරි. අපි බලමු මේ part එක වැඩ කරනවද කියලා. මෙතනට ගියා refresh කරා. ඔය විදිහේ තියෙන්නේ ඔන්න login එක click කරා ඔන්න login වෙනවා. log out වුණාම ඔන්න log out වෙනවා. හරි. ඔන්න ඕක තමයි පළවෙනි step එක. හරි. දැන් අපි මෙන්න මේ function එක හරියට හදාගත්තා. දැන් අපි බලමු මෙන්න මෙතන මම මේක දැන් close කරගන්නවා file explorer එක. මෙන්න මේ දෙන්න. මෙන්න මේ login එක log out එක මෙන්න මේ ටික අපිට දැන් මේ දෙන්න ලියන්නේ නැතුව අපිට මේ විදිහට ලියන්න පුළුවන්. ඔයා දන්නවා මේ if else statement එකක් ඕන අපිට මේ විදිහට ලියන්න පුළුවන්. දැන් මම මෙතනින් ලිව්වොත් මෙහෙම. ඔයා දන්නා ternary operator එක දන්නවනේ. ternary operator එක තමයි දැන් මෙතන ලියන්නේ. හරි. logged in ද කියලා බලනවා. ඊට පස්සේ යා true නම් එන්න ඕන value එක මෙතන. නැත්තම් එන්න ඕන value එක මෙතන. ඔන්න ඔහොමනේ දාන්නේ. logged in logged out. ඔන්න ඔය විදිහට දැම්මොත් දැන් මේ logged out. මෙහෙ වුණොත් login. මේ ternary operator එක අපිට මෙන්න මේ විදිහට use කරන්න පුළුවන් මේ දෙන්න ඕන. හරි. දැන් මම මෙයාව කට් කරලා මෙතනින් දානවා. ඊට පස්සේ මෙයාව කට් කරලා මෙතනින් දානවා. හරි. ඊට පස්සේ මේ දෙන්න අපිට අවශ්‍ය නැහැ. දැන් මේ expression දෙක වෙනුවටම ඕනනම් අපිට මෙන්න මෙහෙම ternary operator එක ඕනනම් වාට use කරන්න පුළුවන්. ඒත් වැඩ කරනවා මේ. හරි. දැන් අපිට ඕන පුළුවන් ternary operator එක මෙයාට use කරන්න පුළුවන්. මෙන්න මේක මම copy කරගන්නවා තව පාරක්. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි දැන් conditional rendering වලට අපිට මෙන්න මේ විදිහට use කරන්න පුළුවන් ternary operator එකත්. හරි. ternary operator එක කියලා කියන්නේ මේකට logical operators වල වාට බාන්න පුළුවන්. මේක JavaScript මෙන්න මේ දැන් කරපු කෑල්ල JavaScript කෑල්ලක්. හරි. අර logical expressions වල වාට ඕන මේ වැඩේ කරන්න තිබ්බා logical operators use කරලා අර කලින් කිව්වා වගේ. දැන් මෙතන logical operator එක use කරලා තියෙනවා අපි. හරි. not operator එක. ඊට පස්සේ වාට ඕන පුළුවන් මෙන්න මේ විදිහට ternary operator එක. මේකත් දැන් මේ if else එකක් වගේනේ වැඩ කරන්නේ. මෙන්න මේ විදිහට කරන්නත් පුළුවන්. හරි. ඉතින් අපි මේ 13 වෙනි වීඩියෝ එකෙන් බලුවේ කොහොමද React වල conditional rendering කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ content එක සම්බන්ධයෙන් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යාට comment section එකේ දාන්න.
ඉතින් අපි මේ වීඩියෝ සීරීස් එකේ 14 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.